Patreon එකේ day trade එකක් buy entry එකක් SNX එකේ දෙන්න මම බලන් හිටියා. ඒක මට පොඩි අතපසුවීමක් වුණා. මේක trade එක අපි කවුරුත් නැතුව Patreon එකේ members ලා කවුරුත් නැතුව මමත් නැතුව trade එක හැබැයි ලස්සනට move වෙනවා. මේක මම trade එකක් buy entry එකක් ගන්න ප්‍රධාන වශයෙන්ම හේතුුනේ මේකේ පේනවා අපිට bulls ලා මේ trade එක dominate කරන බව. මේ push එක ඊළඟට මේ pull back වෙද්දී පුංචි red candles ඔයාලට පේනවා. ඒ කියන්නේ strong නෑ selling pressure එක. ඊට පස්සේ ආයි massive buying pressure එකක්. එතකොට අපිට පැහැදිලිව පේනවා මේ trade එක dominate කරන්නේ buyers ලා කියලා. ඒ වගේම trend එක up trending. එතකොට trend එක පැත්ත සැකයක් නෑ. එතකොට buy entry එකකට chance එකක් තියෙනවා. ඒ වගේම second pull back එක එනකොටත් පොඩි red candles වලින් push උනේ. එතකොටත් අපිට පේනවා මේක තාමත් dominate කරන්නේ buyers ලා කියලා. ඉතින් ඒක ඊළඟට moving averages බලුවත් අපිට moving averages සියල්ල trending upwards. ඉතින් ඒ නිසා මේක buy entry එකක් ගන්න. අනිත් එක stochastic බලුවොත් පහළ stochastic එකේදී මෙතන ඔයාලට පේනවා white line දෙකක් යට white line එක ඇවිල්ලා daily support level එකක් මං හිතුවේ එතනට මේ කියලා. නමුත් ඊළඟ white line එක ඇවිල්ලා මේ ළඟම තියෙන support එක local support එක මෙතන hold කරපු price එක මෙතන hold කරපු price එක. එතකොට ඔයා බැලුවොත් මේ first push එක මෙතන double bottom එකක් වගේ මේ first push එක ආපු වෙලාවේ stochastic බැලුවොත් එහෙම හිටියේ මේ higher level එකක. හැබැයි ඊට පස්සේ පම්ප් වෙලා දෙවෙනි පාර pull back වෙනකොට stochastic ඊට වඩා වැඩියෙන් oversold level එකකට reach කරලා තියෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් එවැනි අවස්ථාවක divergence එකක් බව අපිට පේනවා. මේකේ දෙන්නම pull back උනේ එකම level එකට. හැබැයි stochastic levels දෙකක. එතකොට පැහැදිලිවම මෙතන divergence එකක් තියෙනවා. ඉතින් මේ divergence එකත් bulls ලට support වෙන divergence එකක්. volume බැලුවොත් සමහරට increasing volume එකක් තියෙන පුළුවන්. ඔයාලට පේනවා volume එක increasing volume එකක් buyers ලගේ පැත්තට. ඉතින් මෙවැනි කාරණා සියල්ල support එක තියෙන්නේ buy entry එකකට. ඉතින් ඒ නිසා මේ අවසාන red candle එකෙන් උඩින් buy entry එකක් ගන්නයි මම හිතන් හිටියේ. මේ white උඩම white line එකට පොඩ්ඩක් යටින් stop එක දාලා එහෙම වුණා නම් අපිට මේක profitable trade එකක් විදිහට අවසන් කරගන්න තිබ්බා. ඒක නිසා ඉතින් මේ වගේ market එකේ හැම entry හැම trade එකම ගන්න බෑ අපිට. මේ වගේ ඒවා දැක්කම තමයි අපි ඊට පස්සේ Patreon එකේ share කරන්නේ. මේවා මේ මම කතා කරපු rules වලට වැඩි ප්‍රමාණයකට rules එකඟ නම් ඒ වගේ trades අපි enter වෙනවා. හැබැයි එහෙම enter වෙලා trades loss වෙන අවස්ථා ඕන තරම් තියෙනවා. ඒක අපිට කරන්න දෙයක් නැහැ. අපි base කරන probability එක අපි base කරන rules ටිකට අනුව trade එක ගත්තා. result එක market එකෙන් දෙන result එක අපි accept කරා. ඊට පස්සේ ඊළඟ trade එකට ගියා ඉච්චරයි. යාරක loss වෙනවා නම් loss එක කරේ තියාගෙන ඊළඟට යන්නෙත් නැහැ. profit වුණා නම් profit එක කරේ තියාගෙන ඊළඟට යන්නෙත් නැහැ. ආයමත් brand new trade එකක් විදිහට තමයි enter වෙන්නේ. ඔන්න ඔය පිළිවෙලට යන්නේ. ඉතින් interested නම් එන්න Patreon එකට සම්බන්ධ විය හැකි. day trades වලට පහළ membership එක පුළුවන්. swing trade කරනවා නම් second එකේ ඉඳලා උඩ memberships වලට සම්බන්ධ වෙන්න. Binance සම්බන්ධ තොරතුරකට Binance එකට ඕස්ට්‍රේලියාවෙත් ප්‍රශ්න තියෙන බව අපි කලින් කියලා තිනවා. දැන් මේ ඇවිල්ලා Binance එකේ Australian Binance Australia GM Ben Ross සඳහන් කරනවා විශ්වාසය පළ කරනවා අපිට ඉදිරියේදී මේ regulatorsලත් එක්ක බොහොම සුවදව වැඩ කටයුතු කරන්න අවස්ථාවක් ලැබෙවි කියලා. ඒ වෙනකොට ඒකසත් මේනකොට Binance Pay ID එක ඕස්ට්‍රේලියාව ඇතුලේ services provide කරන්න බැරි බව සඳහන් කරලා තිනවා මේ වාර්තාවේ. We regret to inform you that with immediate effect we are unable to facilitate Pay ID Australian deposits for Binance users due to a decision made by our third party payment service providers. මේ බැංකු third party payment service providers ලා Binance එක්ක වැඩ කරපු අයින් වෙනවා. මේ වෙනකොට මේ regulators ලාගේ pressure එක නිසා මේ හේතුවෙන් ඕස්ට්‍රේලියාව ඇතුළේ Binance එක පීඩනයට ලක් වෙලා ඉන්නවා. ඉතින් Ben Ross කියනවා general manager මේක ඉදිරියේදී අපිට විසඳ ගන්න අවස්ථාවක් ලැබෙවි කියලා. ඉතින් එහෙම CC සම්බන්ධ තොරතුරකට මේ මෑතක තිබ්බ Twitter space නැත්නම් X space වැඩසටහනකදී community එකෙන් අහපු ප්‍රශ්න ගණනාවකට CC respond කරා. මේ fear uncertainty doubt නැත්නම් FUD එක සම්බන්ධයෙන් Binance එක ගැන මේ Binance FUD එක ගැන තිබ්බ ගොඩාක් දුර්මත අයින් කරන්න CC සමත් වුණ බව මේ වාර්තාවේ සඳහන් වෙනවා. මෙතනදී CC කිව්ව එක කාරණාවක් තමයි Binance එකේ කඩන් වැඩිච්ච Sam Bankman-Fried FTX එකේ අතර වෙනස තමයි
අපි debt free ඒගොල්ලෝ වගේ නෙවෙයි අපි ණය නැහැ කාටවත් අනිත් එක තමයි ඒගොල්ලෝ වගේ නෙවෙයි අපි customer funds commingling කරන්නේ නැහැ කියන්නේ misuse කරන්නේ නැහැ customer funds මේ දෙක ඒගොල්ලොන්ට වැඩිය අපි වෙනස් මෙන්න මේ දෙකෙන් ඒ නිසා අපි ওই දෙක එකක්වත් කරන්නේ නැහැ අපි කිසි කෙනෙකුට ණයත් නැහැ අපිට financially අපි stable ඒ නිසා බය නොවන ලෙස Binance community එකෙන් CC ලා හිටිය බව වාර්තා වෙනවා London stock market එකේ මේ news එකේ London stock exchange එක plan කරනවා blockchain powered digital market business එකක් පටන් ගන්න. ඒගොල්ලන්ගේ traditional ඒකට සඳහන් වෙන්නේ මොකද්ද traditional financial assets blockchain තාක්ෂණය ඔස්සේ trade කරන්න අවස්ථාවක් ගන්න තමයි මේක මම කලිනුත් කියලා තිනවා. මේ blockchain තාක්ෂණය කියන්නේ cryptocurrency විතරක් නෙවෙයි crypto කියන්නේ ඒකේ පුංචි කෑල්ලක් මේ blockchain තාක්ෂණය use කරන්න පුළුවන් වාණිජ්‍යමය වෙනත් වාණිජ්‍යමය කටයුතු ඊට පස්සේ health sector එක education sector එක දැන් ඒ ඩයම කාඩනෝ මතක නම් ඔයාලට ඉතියෝපියාවේ ministry of education එකත් එක්ක වැඩ කරනවා වෙනත් අප්‍රිකානු රාජ්‍යයක වැඩ කරනවා ඊළඟට Ripple, XLM, Stellar වගේ ඒවා CBDC projects වලට central bank වලට උදව් කරනවා ලෝකෙ පුරා. ඉතින් මේක blockchain තාක්ෂණය වන stock exchanges වලට එන අවස්ථාවක්. crypto වල තවත් use case එකක් බව පේන තියෙනවා. ඉතින් මේවා තමයි crypto වල ඇත්තන cryptocurrency කියන්නේ ඒ total space එකේ පුංචි කැලල. Dydx එකෙන් තොරතුරක් තියෙනවා. Dydx කියන්නේ decentralized derivatives market එකේ decentralized exchange එකක්. එතකොට Dydx එකේ Dydx token එක Ethereum network එකේ ඉඳලා Cosmos ecosystem එකට transfer කරන්න community vote එකකින් approval එක ලැබුණ බව වාර්තා වෙනවා. එතකොට Dydx token approved to become native asset of upcoming Dydx chain. මේ Dydx chain එක ඒගොල්ලන්ගේ own chain එක මේක Cosmos ecosystem එක ඇතුලේ දුවන application එකක් බව වාර්තා වෙනවා. එතකොට Dydx token එක එතනින් Ethereum එකෙන් මේ Dydx chain එකට transition එකකට දීපු vote එක මේ වෙනකොට community එක කර බව තමයි වාර්තා වෙන්නේ. මේ තියෙන්නේ මේ මොහොතේ Patreon එකේ ගලා තව short එකක් ගත්තා මේ අද දවසේ විනාඩි කිහිපයකට කලින්. ඒකත් මේ වෙනකොට 1 to 1 කියන්නේ අපි risk කරන ප්‍රමාණය 1 to 1 almost reach කරලා අවසానයි. මේ වෙනකොට තාමත් අපිට අවශ්‍ය පැත්තට trade එක slowly යමින් තියෙන බව පේන්න තියෙනවා. ඒක ඇවිල්ලා ගලා එතකොට මේක day trade එකක් මේකේ ඕන membership එකකට මේ entries ලැබෙනවා. YouTube එක අහලා තිබ්බ කොහොමද මේවා දෙන්නේ කියලා. දෙන්නේ enter වෙන price එක ලැබෙනවා. ඊට පස්සේ stop එක දාන price එක ලැබෙනවා. take profit first level එක ලැබෙනවා. ඒ සියල්ලම මෙන්න මේ ආකාරයට ලැබෙනවා. මේ තව එකක් වෙන මම පෙන්නනවා මේ තියෙන API 3 කියන trade එක. මේක swing trade එකක්. මේක ඔයාලට පේන 4 hour chart එක යන trade එක. මේක මේ දැන් enter වුණා විතරයි. තාමත් trade එක enter වුණ තැනම එමම තියෙනවා. ඉතින් අපි expect කරනවා මෙයා මේ පහළ profit levels reach කරાવી කියලා. ඉතින් trade එකට enter වුණා විතරයි. ඉදිරියේදී මේකේ ප්‍රතිඵල බැලිය හැකි. මේක second membership එක second level එකේ ආයත සහ එතනින් උඩ ආයත තමයි මේ swing trade entries ලැබෙන්නේ. මේ වගේ day trade entries සියලු members ලට ලැබෙනවා. එතනින් එමු Ethereum staking සම්බන්ධ පොඩ්ඩක් කතා කරන්න. මේ තියෙන Ethereum stakers ලගේ මේ වෙනකොට market share එක අංකයකට ඉන්නවා Lido. Lido market share එක 32.4ක්. ඊළඟට Coinbase ඉන්නවා 8.7, Binance ඉන්නවා 4.5 සහ Figment 4%, Rocket Pool 3%, Kraken 3% ආදී වශයෙන් Ethereum එකේ පොඩි නෙමෙයි ඒක බරපතල කතාවක්. දැන් මේ Lido එක සම්බන්ධයෙන් කතාවක් කරනවා. ඒක තමයි Lido dominance එක. මේ දැන් මම පෙන්වනවා Lido එක 32% market share එක. මේ Lido dominance එක liquid staking වල මේක ලොකු threat එකක් බව community members ලා warn කරන්න පටන් ගත්තා. මේක too centralized වෙගෙන යනවා දැන් කියලා. ඉතින් මේම ඉදිරියේදී මේ වගේ Lidoම නැත්නම් එක පුද්ගලයෙක් එක liquid staking provider කෙනෙක් මේ සියල්ල බදා ගන්න ගියොත් මේක centralized වෙනවා. මේක දරුණු තැනකට යනවා කියන එක දැන් ආරංචි වෙනවා. මෙන්න මේ තොරතුර Ethereum staking services කියන්නේ අර මම කලින් පෙන්නපු අය agree to maximum 20% limit of all validators. මේ 20% කියන්න හේතුව minimum 60% අවශ්‍යයි Ethereum
වල ඩිසිෂන් එකක් ගන්න වැලිඩේටර්ස්ලා. එතකොට 22කින් පල්ලා එක්කෙනෙක් ඉන්නකොට අඩුම ගානේ වැලිඩේටර්ස්ලා, ඒ කියන්නේ අඩුම ගානේ මේ මේන් අය 4 දෙනෙක්වත් 22 ගානේ 22 ගානේ අඩුම ගානේ 4ක්වත් අවශ්‍යයි. මොකද 3 දෙනෙක් එකතු කරත් 60 අඩුයිනේ. ඒතකොට ඩිසිෂන් එකක් ගන්න බෑ. ඩිසිෂන් එකක් ගන්න නම් ඇට්ලීස්ට් 4 දෙනෙක් ඕන. ඉතින් මේ 22කට ලිමිට් කරන්න හේතුව ඒකයි. මේ අලුත් තත්ත්වයේ Lido ඩොමිනන්ස් එක කන්ට්‍රෝල් කරන්න වගේම total Ethereum network එකේ ප්‍රොටෙක්ෂන් එකටත් ඉතාම වැදගත් පියවරක් බව තමයි වාර්තා වෙන්නේ. මේ වාර්තාවේ සඳහන් වෙනවා El Salvador සම්බන්ධයෙන්. El Salvador Bitcoin mine කරන්න පටන් ගන්න තිනවා. මේ වෙනකොට 100% renewable energy from volcanoes. volcano වලින් පිට වෙන ඒ බල ශක්තිය Bitcoin mining වලට මේ වෙනකොට already mine කරන්න Bitcoin use කරන බව තමයි වාර්තා වෙන්නේ. ඉතින් El Salvador ස්වභාවික බල ශක්තිය use කරලා Bitcoin mine කරනවා. ඊළඟට ඩොලර් එක තමයි රටේ traditional fiat currency එක. ඊළඟට Bitcoin එක තමයි ඩොලර් එකත් එක්ක අනිත් accept කරන officially government එක විසින් accept කරන අනිත් currency එක. මේ chart එකත් පෙන්න කරම මම වීඩියෝ එක මාර්ක් කරන්නම්. මේ වෙලාව near protocol මේක පෙන්වන්න හිතුවත් දවසේ token unlock එකක් තියෙනවා. close to 1 billion worth of token unlock වෙනවා. මේක market value එක 8 million. token unlock එක අද සැප්තැම්බර් 4ට නියමිතව 4 වෙනිදාට නියමිතව තියෙනවා. අද දිනේට ඒ නිසා මේක කල්පනාවෙන් ට්‍රේඩ් කරන්න කියලා මතක් කිරීමක් කරනවා. එවනම් මම වීඩියෝ එක මාර්ක් කරන්නම් Bitcoin sideways as usual. මේක තමයි තත්ත්වය. එතකොට Patreon trade කරන්න interested නම් එන්න link එක තියෙනවා YouTube video description box එකේ. channel එක subscribe කරන්න, YouTube channel එක subscribe කරලා අපිට 60,000 යන වගේ උදව් අවශ්‍යයි. හමු වෙමු මම අලුත් වීඩියෝ එකකින්. සුබ දවසක්.